ස්ටඩියෝ කන්ස්ට්‍රක්ෂන්ස් ඇන් රූම් අකෝස්ටික්ස් අපේ වර්ක්ෂොප් එක ගොඩක් දෙනෙක් මගෙන් හෝ කොළඹ කරන්න ඇද කියලා. ඉතින් අපි අපේ තුන්වෙනි සෙෂන් එක අරන් යලා තිනවා කොළඹට. ඉතින් කොළඹවට ඉන්න ඔයගොල්ලොත් කැමති නම් රූම් අකෝස්ටික්ස් ගැන ඉගෙන ගන්න, ස්ටුඩියෝ එකක් කොහමද හදන්නේ, ඔයගොල්ලන්ගේ රූම්ස් කොහොමද හරියට ට්‍රීට් කරගන්නේ acoustically, ඔයගොල්ලන්ගේ ස්පීකර්ස් කොහොමද සිලෙක්ට් කරන්නේ, මේ වගේ ස්ටුඩියෝ කන්ස්ට්‍රක්ෂන්ස් රූම් අකෝස්ටික්ස් ගැන ගොඩක් දේවල් දැනගන්න ඔයගොල්ලොත් කැමති නම් දවස් ජූලි 15 උදේ 10 ඉඳන් තමයි වර්ක්ෂොප් එක තියෙන්නේ. මේක ලොකේෂන් එක අපි හරියටම තාම ෆයිනලයිස් කරලා නැහැ. අපි ඒක ඉස්සරහට ඔයගොල්ලන්ට දැනුම් දෙනවා. දවස් ජූලි 15 උදේ 10 ඉඳන් වර්ක්ෂොප් එක තියෙනවා. මේක එන්ට්‍රන්ස් ෆී එක රුපියල් 6000ක් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒ දවස් පුරාවට හවස 3 වගේ වෙනකන් අපි කන්ටිනියස්ලි ප්ලෑන් කරලා තියෙනවා. තියරිටිකල් දේවල් සහ කොහොමද රූම් එකක් මෙෂර් කරන්න කියන එක ප්‍රැක්ටිකලි පෙන්වන්නත් අපි ඔයගොල්ලන්ට ප්ලෑන් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ සීට් එක රිසර්ව් කරගන්න. මොකද සීට්ස් 30ක් විතරයි තියෙන්නේ වර්ක්ෂොප් එකේ කැපැසිටි එකත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ගේ සීට් එක රිසර්ව් කරගන්න ජූලි 15 උදේ 10 ඉඳන් වර්ක්ෂොප් එක තියෙන්නේ. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ ටිකට් එක පර්චේස් කරලා ඔයගොල්ලන්ගේ සීට් එක රිසර්ව් කරගන්න. මේ මැසේජ් එක ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. මම ආයෙත් කියන්නම් ජූලි 15 උදේ 10ට අපි හම්බෙමු.